හායි යාළුවනේ ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ Maxi dashboard program එකත් එක්ක. ඉතින් අද අපි කතා කරන්න යන්නේ engine degreaser කියන්නේ මොකක්ද? අපේ engine degreaser පාවිච්චි කරන්න ඕන ඇයි කියන එක සම්බන්ධයෙන්. Maxi dashboard පදවන්න කලින් දැනගන්න Maxi YouTube channel එක දැන්ම subscribe කරන්න. ඉතින් මේ තියෙන්නේ අපි ළඟට ආපු engine degreaser කරලා engine එක clean කරගන්න ආපු වාහනයක්. ඉතින් අපි බලමු engine degreaser කොහොමද කරගන්නේ කියලා. engine degreaser පාවිච්චි කරන්නේ අපි මේ අලුත් වාහනවල electric item තියෙනවා ගොඩක්. ඒ කියන්නේ sensors, electric socket වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඒවා damage වෙනවා වතුර වගේ දේවල් පාවිච්චි කරලා අපි මේක සුද්ධ කරගත්තොත් අපි බලමු එහෙනම් engine degreaser පාවිච්චි කරලා කොහොමද engine එක clean කරගන්නේ. එහෙනම් අපි තවත් මේ වගේම එපිසෝඩ් එකකින් ආයෙත් හම්බෙමු. Maxi dashboard පදවන්න කලින් දැනගන්න Maxi YouTube channel එක දැන්ම subscribe කරන්න.